දැන් අප සූදානම් වන්නේ විවෘත කාණ්ඩයේ තීරණාත්මක තරගයක් ආරම්භ වී තිබෙන්නේ සබරගමු පළාත නෑකම් කියන කණ්ඩායම් දෙකක් අතර. ප්‍රථම පන්දු වෙතින්ම ලකුණු 6ට භානුක දිව්‍යයන් පන්දු යොමු කරන්නට එවර පහරක් එල්ල කරනවා. බලමු උඩ පන්දුවක් ලෙසින් සමගින් දැන් නැවතත් සූදානම් වන්නේ ප්‍රධාන මිනිසුරු පාසු කරමින් රිවර්ස් ස්වීප් පහරකට වෑයම් කරන්නේ ඒ වයිඩ් පන්දුවක් කරට සටහන් තබන 5 රිලැක්සින් ගොඩකවල කණ්ඩායම ශ්‍රේණිගත කිරීම වලට අනුව පස්වන ස්ථානයේ වැටෙන කණ්ඩායම් දෙකක්. සබරගමු පළාතේ රත්නපුර දිස්ත්‍රික් නියෝජනය කරමින් එවර මල පන්දුවක් ලෙසින් සුරකීම රැක ගන්නවා. දැන් නැවත සූදානම් තමන්ගේ සීමාවේ සිට එවර පහරක් එල්ල කරනවා ඩී මිඩෝනියලි ලකුණු 6යි. නවක ක්‍රීඩකයා ඉයන් ඩේවියන් ක්‍රීඩා පිටට සම්බන්ධ වුණේ අපි සමගින් මේ මොහොතේ සම්බන්ධ වුණු නුවරඑළිය දිස්ත්‍රික්කයේ තදපන්දු ක්‍රීඩා මේ දකුණත් ප්‍රවේගකාරී පිතිකරුවා සූදානම් වන්නේ එවර පහර එල්ල කරනවා ඩේවියන් ලාං ලකුණු 6යි. මට මේ හයේ පාරවල් දකින විට මතකයට නැගෙන්නේ අටුලගම අල්ගසාලි විද්‍යාලය ක්‍රීඩා පිටියේ විටක අටුලගම යුනයිටඩ් තරගමාලාවේ විනස් වලක්යා කණ්ඩායම පරාජය උරුම කර දුන් දෑන්ත පහරවල් මතකයට ආවර්ජනය වන්නේ. අම්පාර සිසි වීනස් බලඥා සම්බන්ධ වන්න වයඹ පළාත ඒ වගේම ආරාධනය නැගෙනහිර පළාතේ කණ්ඩායම් දෙකේ නායකතුමන්ට කාසිය වාසිය බලන්නට යන් ටේවියන් සූදානම් පන්දු පිළිගන්නට එවර පහර එල්ල කරනවා ලකුණු 6යි. ඉයන් ටේවියන් ලැයිස්තුවේ පමා කළේ මන්ද. දාම්බර ක්‍රීඩාලෝලී හිතවතුනි, මම මගේ බේරුවල ආසනයේ විවිධ කණ්ඩායම් නියෝජනය කරා. විටක පයාගල විටක බේරුවල සති එන්ටර්ප්‍රයිසස් කණ්ඩායම 8ක් ලබාගෙන සිටිනවා. නැවතත් සූදානම් පන්දු යොමු කරන්නට එවර සාර්ථක පන්දුවක්. පිට ඉන්නට පන්ට පීඩනයක් ගෙනවිත් දෙන කාරණයක්. දිව යනවා තමන්ගේ සීමාවේ සිට. මේෂා දීර්ඝ පන්දු වාරයක් ක්‍රියාත්මක කරන ආකාරය. එවර ඔෆ් පහරක් එල්ල කරනවා බලමු ඩීප් එක්ස්ට්‍රා කවර්. පන්දුව රැක ගන්නවා සමගි අසුරු වන ක්‍රීඩකයා ඉදිරියේ එවර සාර්ථක පන්දුවක්. ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනවා. නමුත් ඒ නිපන්දුවක් හැටියට තීරණය කරනවා. පාදයෙන් සීමා ඉර. එසේ නොවෙන්නට හොඳ. නැවතත් සූදානම් තමන්ගේ සීමාවේ සිට පන්දු යොමු කරන්නට එවර පහරක් එල්ල කරනවා බලමු පන්දුවක් ලෙසින් පන්දුව රැක ගන්නවා මිල්ෂාන්. කවදාත් බණ්ඩාරවලේ වැලිගමට අම්පාරෙන් වැලිගමට බස්නාහිරෙන් ඒ වගේම උතුරු මැද විවිධ පළාත් නියෝජනය කරමින් ඒ සම්බන්ධීකරණය මෙවර මට දක්නට ලැබෙනවා. දැන් ක්‍රීඩාලෝලී හිතවතුනි කොටගල දිනිෂාන් පහර එල්ල කරනවා ලෙෆ්ට් ආෆ්‍රයි පහර ලකුණු 6 ක්‍රීඩාලෝලී හිතවතුනි. නැවත සූදානම්. රාෆ්‍රයි පහරක් එල්ල කරනවා බලමු සුරකිව රැක ගන්නවා. තීරණාත්මක හතරවන පන්දු වාරය අපරාධයේ සිටින එවර කවුන්ටරයි පහරක් එල්ල කරනවා පන්දු ආදී යනවා උදකලාවේ ලකුණු හතරාත්මක අවසන් පන්දු වාරය සුපුන් කළුපාන දෙයියෝ විට ගෝල්ඩ් ස්ටාර් යෝජනය කළ ලද කඩකියාවර පස්වීම ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. ලබා ගන්නට උත්සාහ දරවි. ඒ ප්‍රතිඵලය කඩුල්ල බිඳ වැටීම නැවත පහර දීම. පිට පාරේ මේ පන්දුව කඩල රකින්න ආදර ලකුණක් ලබා ගන්නට ඉඩ කඩන සාර්ථක පන්දුවක් මග හැර යන පන්දුවක්. සියලුම ක්‍රීඩකයන් දැවී ගොස් අවසන් මේ වන විට මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 54යි. එක් තරඟයක ශූරතාවය මේ ක්‍රීඩා පිටියෙන් විවර කර දොන් මේ අග්‍රගණ්‍ය ක්‍රීඩකයා දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි දිව යනවා තමන්ගේ සීමාවේ සිට පන්දු යොමු කරන ප්‍රථම පන්දුවට පහර එල්ල කරනවා. විශිෂ්ට උඩ පන්දුවක් පැහැදිලිවම මේ උසෙන් නඩු ටිෂාන් උඩ පන්දුව රැකගත්තේ දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි එක්වරම අප දුටුවේ අත යොමු කරනවා සිරු වුණා මෙන් කාරණයක් දක්නට ලැබුණේ දහබර ක්‍රීඩාලෝලී හිතවතුනි. මේ උසෙන් අඩුම ක්‍රීඩකයන් මන්ද ළඟ ළඟ කලාපවල රඳවන්නේ කියාත් කෙනෙකුට ප්‍රශ්නයක් නැගිය හැකි දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. ඔවුන්ගේ බැලු බැල්මටම සංචිතයම. මාසයක් දයාබර ක්‍රීඩාලෝලී හිතවතුනි, වැදගත් සිදුවීම් බොහෝමයක් සිදුව තිබෙන මාසයක් හැටියට මේ අති උතුම් මාසයේ දයාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. දිවි යනවා පන්දුවක් යොමු කරන්නට. වර පහරක් එල්ල කරනවා. පන්දුව ලොං ඔෆ් දෙසින් රැක ගන්නවා. කවිෂ් පැමිණ පන්දුව රැක ගන්නා විට ලකුණකින් පැති මාරු කර ගන්නවා. එම ලකුණ පිත්තාසුනෝ ප්‍රවේගකාරී පහරවල් සතුව සිටින මේ දකුණු අත් පිතිකරුවා එවර සාර්ථක පන්දුවක් මග හැරී යන. හෙට දිනේ නුවරඑළිය දිස්ත්‍රික් කාණ්ඩයේ කණ්ඩායම් 12ක්, අනිද්දා සඳුදා දිනේ නුවරඑළිය දිස්ත්‍රික් කාණ්ඩයේ කණ්ඩායම් 12ක් තරගයට නියමිතයි. එවර ලෙෆ්ට් ඔන් ඩ්‍රයිව් පහර එල්ල කරනවා. ක්‍රීඩාලෝලී හිතවතුනි, දෙයෝ විට මහජන ක්‍රීඩා පිටියේ ඒ තරග මාලාවේ මො නියෝජනය කර කණ්ඩායම අවසන් මහා තරගයකට පැමිණියා වූ නාලියල කැරිබියන් සමගින් අවසන් මහා තරගයේ දිවා රාත්‍රී තරග මාලාවේ පස්සෙම ලකුණු දෙකක් කරා පැති මාරු කර ගන්නවා. එම ලකුණු දෙකක් සමගින් නැවත ලබා දීම සෑහෙන දුර්වලයි. ලකුණු දෙක ලකුණු තුනක් බවට ඔවුන්ගේ මානසික ඒකාග්‍රතාවයේ බිඳ වැටෙන අවස්ථාවක් බවට පරිවර්තනය වෙනවා. ලකුණක් ලබා ගන්නට අවකාශයක් ක්‍රියාත්මක වන්නේ ඉනිමේ තුන්වන පන්දු වාරය. මේ පන්දු වාරය මේ තරගයේ තීරණය වෙනස් කරන ලද පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ. එවර පහරක් එල්ල කරනවා පිට ඉන්නට පිටතින් පන්දුව. ඩීප් තර්ඩ් මෑන් පන්දු රකින්නා පැමිණ පන්දුව රැක ගන්නා විට ලකුණකින් පැති මාරු කරගන්න. මේ තුන්වන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ එවර පහරක් එල්ල කරනවා අවුට් පන්දුව ගන්නවා. සැන සංඛ්‍යාව. ඉෂාන් නැවතත් එවර පහරක් එල්ල කරනවා එවර සාර්ථකයි කල්වැල් මැනීම. විමුක්ති කළු පහන දහබර ක්‍රීඩාලෝලී හිතවතුනි, ලකුණු හයකින් ප්‍රතිචාර දක්වනවා. එම ලකුණු හයත් සමග මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 36ක් ලබාගෙන මේ පන්දුවට මුහුණ දෙන රිලැක්සි එවර පහර එල්ල කරනවා. පෙර පන්දු පාරට නොතුවුණු හයේ පහරක් දක්නට ලැබෙනවා විමුක්ති කළු පානකින්. එම ලකුණු හයත් සමගින් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 42 දක්වා දැන් ඉහළ නංවිනවා. තව හරියටම ලකුණු 13ක් අවශ්‍යයි. ක්‍රීඩාවක් තුළින් ලබා ගන්නට හැකි දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි, දැන් ක්‍රියාත්මක වන්නේ ඉනිමේ සිව්වන පන්දු වාරය. එවර පහර එල්ල කරනවා සුපුන් කළු පාන පාර්ශ්වීම ලකුණක් එක් ලකුණකින් සෑහීමකට පත් වෙනවා. එම ලකුණත් සමග එවර බාහිර ඉලක්ක කර මේ යොමු කළ ලද පන්දුව උස්සාන කඩුල්ල විවෘත බිඳ වැටී තිබුණා. සුපුන් කළු පාන තාමත් කඩුල්ලේ රැඳී සිටිනවා. එවර පහරක් එල්ල කරනවා. ටී කාලේ පන්දුව සුරකිව පන්දු වාරේ. TRL වෙනුවෙන් ක්‍රියාත්මක කරන ප්‍රථම පන්දුවම නොපදින පන්දුවක්. ඒ ලකුණු හයක් බවට පරිවර්තනය වෙනවා. මෙවන් මොහොතක මෙවන් පන්දු යැවීම් කිසිසේත්ම අනුමත කළ නොහැකි කාරණයක් දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. දැන් පන්දු පහයි ලකුණු හතරක් දැන් අවශ්‍යව තිබෙනවා දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. විටක පන්දු හතරයි ලකුණු පහක් ආරක්ෂා කරා. අවුගල්ල හීරෝස් මේ සිටින TRL ක්‍රීඩකයන්ට එවර පහරක් එල්ල කරනවා ලකුණු හයයි. මේ දැන් තරගයේ ජයගාථා. ඔවුන්ගේ ලැයිස්තුවේ නම් දරාපු එකම ක්‍රීඩකයා රැඳී සිටියේ සුපුන් කළු පහන ජයග්‍රාහක.